මොකද්ද බං දාන්නේ? බායි මචං එල්ල කිරි දීපන්. මේ දාපන් උනන්න එපා. පාරක් දාපන් හුළං පැත්තෙන් කාපන්. නියමයි රණා එල්ල කිරි බං. හරි බං දාන්න බං. රාජු උඹ බැට් කරා. ගහන්න බලයා. උඹ පලයා. තාරක මේ වරෙන්කෝ. මේ වරෙන් බං. මේ මැච් එක අපි දැන් පැරදීගෙන එන්නේ. මේ කොහොම හරි කරලා දිනන්න ඕනේ. බීම බෝතල් දෙකකුත් ඔට්ටු දාලා තියෙන්නේ. උඹට තියෙන්නේ බං සිග්නල් එක දීපු ගමන් ඩෝන් අල්ලන්න. හරි හරි මං අල්ලන්නම් දැන් අල්ලන්න ඕනේ කා ගාව තියෙන්නේ. යකෝ ඒක නීතියක්. නීතියට පුළුවන් ඇත්ත බොරුව කරන්නයි බොරුව ඇත්ත කරන්නයි. ඒකනේ දැන් මේ රටේ වෙන්නේ. ඒ විදිහට මේකත් අපි දිනන්න ඕනේ. හරි හරි දැන් මං මොකද්ද කරන්න ඕනේ? උඹට තියෙන්නේ මං කරලා සිග්නල් එක දීපු ගමන් අත් දික් කරන්න. හා මං කරන්න. මං ගැන අවධානයෙන් හිටපන්. හරි? හරි හරි මං කරන්න. ඒ බගිරා පොඩ්ඩක් මෙහෙට වරෙන්. ඒ රණා පොඩ්ඩක් ඇතුළට වරෙන්. 30 බෑපන් 30 බෑපන්. මම දාන බෝල්ට එළියට උස්සන්න බෑ. ඒ රොටියා උඹ ඔච්චර ළඟට ඇවිල්ලා ඉතින් මට කිස්සෙන්නේ නැද? පොඩ්ඩක් පස්සට පලයන් බං. ඕපන් එක දියමු. කාපන් යකෝ. ඒ කැච් ගලි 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 ගලි. ඒ මෙන්න මූ නෝ අල්ලලා බං. නෝ බෝල් එහෙම කොහමද? ඔයා නොඅල්ලන්න මාතින් කඩ වුණු නීතිය මොකද්ද? ඒ මල්ලි අපේ රූල්ස් බුක් එක ගේන්න. මෙන්න තියෙන රූල්ස්. ආ ග්‍රවුන්ඩ් එක මැද හුඹහක් තිබ්බොත් ඔයාට නෝ අල්ලන්න පුළුවන්. ඔෆ් එකේ 12 දාලා සෙල්ලම් කරොත් අන්න ඔයාට නෝ අල්ලන්න පුළුවන්. විකට්ස් කීපර්ට පිටිපස්සෙන් බැට්ස්මන් සෙල්ලම් කරොත් අන්න ඔයාට නෝ අල්ලන්න පුළුවන්. ආය විරාට් කෝලි බින්දුවටම අවුට් වුණොත් නෝ අල්ලන්න පුළුවන්. අම්පයාගෙන් ගේම එල්ලුවොත් නෝ අල්ලන්න පුළුවන්. මේ ඒක එහෙම වෙන්න බෑනේ. 2023 අයින් කරා බං ඒක කපපංකෝ. මේ මට දැන් කියන්න කෝ ඔයාලගේ නීතිය. චමින්ද ඔයා මේ අයියාගේ නීතියක් මොකක් හරි ගත්තද? අනේ ගත්තනම් ඒක දෙන්නකෝ. ඔයාත් ඉතින් ගත්තාම දෙයක් දෙන්නේ නෑ. මේ අයියා ඒක කියවනවා මෙතන. ආ ආ ආ ආ චමින්ද කොහමද මේකට සම්බන්ධ වුනේ? Can you understand what I'm saying? Explain කරලා දෙන්න මට. ඒ ඉතින් එයා හ්ම් කා හ්ම් කා නේ කිව්වා. චමින්ද අයියා කරන්න කියපු දේ නේ මං කරේ. ආ ආ ආ චමින්ද අර සිග්නල් එක දෙනකොට මෙයා මේ නොඅල්ලනවා. ආ ඒකයි මෙතන වුනේ. ඒ අපි දිනාගෙන එනකොට බීම් බෝතල් දෙකට අරින්න. අඩෝ චමින්දයා උඹ දේ වංචාව කළේ. ඕකම ඇද කරලම තියපන්. උඹ අපි වගේ මාස්ටරුන්ගේ.